මේන්නේ රන් තඹ ලෝහ ආකර මත හිඳගෙන මඩ රොටි කන මිනිස්සු. කැරීබියන් මුහුදේ රාජ්‍යයන් අතර එකක් වන හයිටි රාජ්‍යයේ කෑම මේසේ ඇති ප්‍රණීතම ආහාරය වන්නේ මැටි වලින් සාදන ලද කර කරගා හැපෙන රොටියයි. මෙම ආහාරය ඛනිජ ලවණ වලින් සහ ඖෂධීය ගුණෙන් සපිරි බව එම වැසියන්ගේ විශ්වාසයයි. නමුත් මෙම මඩ රොටි වල කිසිම පෝෂණීය ගුණයක් ඇති බවට තවමත් ඔප්පු වී නැහැ. එහෙනම් ඇයි මේ මිනිස්සු කිසිම පෝෂණයක් නැති ජරා මඩ රොටියක් විදියට හදාගෙන කන්නේ? The situation is tough. The family wants to eat, but it's become difficult to survive. Everything is more expensive, and we can hardly afford anything. We're hungry. Haiti yanu prithuviye eti atishaya duppat ratak. Kotaram duppadda kivvot streen hal kilo ekakata kiri liter ekata vikinena paum 54ak weni soccha mudalakata tama daruwanba අම්මල අතිම්ම ගණිකා මඩම් වලට වහල් නිවාස වලට මිකිනෙන රාජ්‍යයක් දශක ගානක් පුරා ඔරොත්තු නොදෙන ලෙස ඉහළ යන ආහාර මිල නිසා හයිටි වැසියෝ මේ විදියට මඩ ආහාරයට ගන්න පෙළඹිලා තිබෙනවා ජරා මඩ ලුණු මාගරින් සහ වතුර මිශ්‍ර කර සාදා ගන්නා මෙය හයිටි දුප්පතුන්ගේ එකම ආහාර විකල්පයයි සමහරුන්ගේ එකම ආදායම් මාර්ගය වෙන්නෙත් මේ මැටි වලින් සාදන ආහාර සැකසීම මිනිස් පරිභෝජනය සඳහා නිෂ්පාදනය කරන ආහාර ටොන් බිලියන 1.3ක් නාස්ති කරන ලෝකයේ හයිටි වැසියෝ තමන්ගේ බඩ පුරව ගන්න මේ දැනුත් බඩ කනවා ...2010 වර්ෂයේදී හයිටියට දරුණු භූකම්පනයක් ඇති වෙනවා මිලියන 1කට අධික ප්‍රමාණයක් අවතැන් වෙනවා ලක්ෂ 2කට අධික පිරිසක් මරණයට පත් වෙනවා. එයින් පසුව ජාත්‍යන්තර විද්‍යාඥයන් කළ ගවේෂණවලින් හයිටි පොළොව යට එරට ආර්ථිකයේ සුකිත මුදිත කළ හැකි තරම් සෑහෙන්න රත්තරන් තඹ සහ වෙනත් ලෝහ තිබෙන බවට හොයා ගන්නවා. ඒත් අතට ලැබුණු කේජු කෑල්ල කටට දාගන්න කලින් ඇමරිකාවෙනි කපට හිවල්ලු ඒක ඩැහැගෙන යන දිහා බලාගෙන ඉන්න තරම් හයිටි වැසියෝ අවාසනාවන්ත වුණා. එහෙම සම්පත් තිබූ හයිටිය අද ජාත්‍යන්තර ආහාර ආධාරයනකන් කන්න බලාගෙන ඉන්නවා. හොඳට තිබ්බ රටක් හයිටිය වැටිච්ච තැනක්. After the earthquake, I was left without shoes, clothes. I had lost so much weight. I was worn out. I was lacking a lot, yet I could not buy anything. I do rounds in the streets. I go look around. Now I have sex with people I know can provide me with money. පිරිසිදු ජලමාර්ග සියල්ලම ධනවත් හයිටි ප්‍රභූන් විසින් භුක්ති විඳින අතර හයිටියේ ජනගහණයෙන් 75%කට වොන්නවත් පිරිසිදු වතුර නැහැ. දැන් දැන් හයිටි වැසියෝ ජරා වතුර බිබි ICU යනවා. ලෙඩක් හැදුනම හයිටියේ මිනිස්සුන්ට බෙහෙත් ගන්න තමන්ගේ ගෙවල් උගස් තියන්න වගේම ඇඟ විකුණන්නත් වෙනවා. එහෙම කීයක් හරි හොයාගත්තට බෙහෙත් ගන්න ගියත් හයිටියේ රෝහල්වල පහසුකම් නැති තරම්. කේද නියම කාරණාව කියන්නේ ඒ මිනිස්සුන්ගෙන් සෑහෙන පිරිසකට ඒඩ්ස්. වාර්ෂිකව මිලියන 2කට වැඩි පිරිසක් වසංගත නිසා හයිටි රාජ්‍යය තුල බලගම් යනවා. ඒ නිසා මෙහි පිට අපාය බලන්න කැමති නම් ඔබ යන්න ඕනේ හයිටියට. ඔබ හයිටියේ ජීවත් වෙනවා නම් ඔබේ ආයු කාලය සාමාන්‍යයෙන් අවුරුදු 52යි. ඒ වගේම එරට උපත ලබන දරුවන්ගෙන් බොහෝමයක් අවුරුදු 4කට පෙර මිය යනවා. පුද්ගලයෙක් දවසකට හම්බ කරන මුදලින් ඔහුට මිලදී ගත හැකි වන්නේත් කිරි ලීටරයක් පමණයි. ඒත් එකම රටක තවත් සුළුතොරයක් වූ ප්‍රබුන් පිටරට සාප්පු සවාරි යනවා විදේශ බැංකුවල මුදල් තැන්පත් කරනවා කටට රසට කෑම කකා ජොලියේ සැපසේ ජීවත් වෙනවා එතකොට කොතනද වැරද්ද ඒ මිනිස්සු වෙනුවෙන් පාර්ලිමේන්තුවට ගිය අය
ඒ රටේ සාමාන්‍ය පුරවැසියන් ගැන නොහිත සොච්චන් කොමිසමකට රටේ තියෙන වටිනා සම්පත් විදේශ රටවල්වලට වික්කා. එනිසා බටහිර අර්ධගෝලයේ පොහොසත්ම රට වෙන්න තිබ්බ හයිටිය අද බටහිර අර්ධගෝලයේ දුප්පත්ම රාජ්‍ය බවට පත් වුණා. හයිටිය ඉන්න හිතන